අයිබෝවන් කියල පිළිගන්න අදත් SL ෆොටෝ YouTube channel එකට. ඉතින් අද 2022 අප්‍රේල් 6 වෙනිදා මේ වෙනකොට ලංකාවේ රුපියල් 20000ට විතර තිබ්බ entry level smartphone රුපියල් 55000 60000 වගේ price range එකකටම ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපිට කවදාකවත් flagship device එකක් ආසන්න වශයෙන් රුපියල් ලක්ෂ 3කට වඩා අඩුවෙන් නම් ආයෙත් ලංකාවේ මිලදී ගන්න බැරි වෙයි. ඉතින් ආසන්න වශයෙන් ලක්ෂ 2කට වඩා අඩුවෙන් හොයාගන්න හම්බෙයි mid range smartphone. මොකද කියලා නම් ඇත්තටම අද වෙනකොට ඩොලර් එක 310 තියෙනවා සාමාන්‍ය විදියට. හැබැයි බ්ලැක් මාකට් එකේදී රුපියල් 410ක් වගේ වෙලා තියෙන හින්දා ඔයාලා ගන්න ගොඩක් යූස් කරපු ස්මාර්ට්ෆෝන් පවා හිතා ගන්නවත් බැරි විදියට මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒකට උදාහරණයක් ගත්තොත් රුපියල් 62000ට 70000ට තිබ්බ iPhone 7 Plus එක මේ වෙනකොට 80000 වෙලා තිනවා. ඒත් එක්කම ලබන මාසෙ වෙනකොට ආසන්න වශයෙන් 7 Plus 128 එකක් රුපියල් ලක්ෂයකට වගේ තමයි ඔයාලට මිලදී ගන්න හම්බෙන්නේ මේ තියෙන ඩොලර් රේට් එකත් එක්ක. ඒකින්ද ඔයාගේ හිතේ තියෙනවා නම් පාවිච්චි කරපු ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකක් මිලදී ගන්න මම නම් රෙකමන්ඩ් කරන්නේ මේ මාසේ හෝ ලබන මාසේ ඇතුළත මිලදී ගන්න කියලා. මොකද මේ ඩොලර් රේට් එකත් එක්ක හිතා ගන්නවත් බැරි විදියට ෆෝන් වල ගණන් ඉහළ යනවා. ඉතින් ඒකට තිබ්බ හොඳම උදාහරණ තමයි හැම අවුරුද්දකම වගේ රුපියල් ලක්ෂ 3කට අඩුවෙන් රිලීස් කරපු Samsung ලගේ ෆ්ලැග්ෂිප් ඩිවයිස් මේ පාර රුපියල් 415000ක් වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක රිලීස් කරන්න හිටියේ 299000කට. ඊට පස්සේ ඒක 385000ක් වුණා. සහ මේ වෙනකොට 415000ක් වෙලා තියෙනවා. කොහොම නමුත් මේකට කම්පැනි වලට බැනලා වැඩක් නැහැ. මොකද ඩොලරකට සාපේක්ෂව තමයි මේ ඩිවයිසස් වල මිල ඉහළ යන්නේ. කොහොම වුණත් මෙන්න මේ S20 Ultra කියන ඩිවයිස් එක Exynos chip එකත් එක්ක ආපු මෙන්න මේ ෆ්ලැග්ෂිප් එක ලංකාවේ රිලීස් වුණේ රුපියල් 299000කට. ඒ කියන්නේ ආසන්න වශයෙන් ලක්ෂ 3යිනේ. ඉතින් ඒකට ඩොලර් රේට් එක කන්වර්ට් කරාම මේ දවස්වල 1400ට මේක රිලීස් වුණා. හැබැයි දැන් 1400 කන්වර්ට් කරොත් රුපියල් 422000ක් විතර වෙනවා මේ ඩිවයිස් එක. කරන්න දෙයක් නැහැ, ඩොලර් එකට සාපේක්ෂව තමයි මේව ගණන් වැඩි වෙලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ S20 Ultra Exynos version එක රිලීස් වෙච්ච ගානට වඩා භාගයකටත් අඩු මුදලකට Snapdragon version එක ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. Sky Mobile ආයතනයේ 12GB 256 version එක. ඉතින් ඇත්තට මෙතන S20 Ultra විතරක් නෙමේ S20 base version එක, S20 Plus සහ S20 Ultra කියන version ඕනම එකකින් ඕනම කල එකක් ඕනම ප්‍රමාණයක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. කෝකටත් කෝල් එකක් ඉක්මනටම දීලා බලන්න. මොකද මේ වගේ ස්ටොක් එකක් සාමාන්‍යයෙන් ගොඩක් කල් තියෙන්නේ නැහැ. ඉතින් ඔයාලා හොඳටම දන්නවා Exynos එකට සාපේක්ෂව Snapdragon එක කොච්චර හොඳට perform කරනවද, කොච්චර හොඳට battery performance කරනවද කියලා. ඉතින් මම හිතුවා මේ device එක ලංකාවේ රුපියල් 1,70,000 75000 වගේ range එකේ තියෙන හින්දා මේ වෙනකොට පාවිච්චි කරපු flagship Samsung device එකක් ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට තියෙන හොඳම option එක තමයි මෙන්න මේ S20 Ultra Snapdragon version එක. දැන් අපි කතා කරමු මෙන්න මේ S20 Ultra Snapdragon version එක 2022ට මොන වගේද ගැලපෙන්නේ කියලා. මුලින්ම මෙන්න මේ S20 Ultra එකේ රිලීස් වෙච්ච ප්‍රයිස් එකට සාපේක්ෂව දැන් ගන්න බැලුවොත් කලින් කිව්වා වගේ ලක්ෂ 3කට රිලීස් වුණේ. හැබැයි ඒකත් Exynos version එක. හැබැයි මෙන්න මේ Snapdragon version එක ඔයාලට ආසන්න වශයෙන් රුපියල් 1,75000ට වඩා අඩුවෙන් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒක සෑහෙන හොඳ දෙයක් මේ තියෙන ඩොලර් රේට් එකකට සාපේක්ෂව. මොකද 2022 දී ඔයා මෙන්න මේ ඩිවයිස් එක මිලදී ගත්තත් 90%කට වඩා වැඩි හොඳම ෆ්ලැග්ෂිප් ස්පෙસિෆිකේෂන්, ෆ්ලැග්ෂිප් හાર્ඩ්වෙයාර් සහ මේ වෙනකොට මාකට් එකේ තියෙන හොඳම කැමරා පර්ෆෝමන්ස් එකක් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක සාපේක්ෂව ඔයාලට මෙන්න මේ ඩිවයිස් එක හරහා එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒකෙන්ද මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ ඔයාලා ඉස්සරහට මිඩ් රේන්ජ් ඩිවයිස් එකක් ගන්නවට වැඩිය මේ වගේ පාවිච්චි කරපු ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකක් ගන්න එක ගොඩක් හොඳ වෙයි කියලා. ඒකින්ද ප්‍රයිස් එකට සාපේක්ෂව අපි දැන් බලමු මෙන්න මේ S20 Ultra එකේ ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. ඉතින් ඩිස්ප්ලේ එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් අහන්න දෙයක් නැහැ. අඟල් 6.9ක WQHD+ dynamic AMOLED display එකක් තියෙන්නේ. ඒත් එක්ක මේක 120Hz refresh rate එකක් තියෙනවා. සහ HDR10+ support කරනවත් එක්කම 1400ක nits අගයක් තියෙනවා. ඒකින්ද outdoor brightness ගැන අහන්න දෙයක් නැහැ. ඒත් එක්කම තමයි මේක සම්පූර්ණයෙන්ම curve panel එකක්. ගොඩක් පොඩි bezels තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම full view display එකක් කියලා කියන්න පුළුවන්. මොකද මේකේ තියෙන punch hole එකත් සෑහෙන පොඩි. නමුත් මේක අපිට megapixel 40ක selfie camera එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් display එකේ specification මේ price range එකත් එක්ක මම හිතනවා සෑහෙන හොඳයි. මොකද සාමාන්‍යයෙන්
අද මුදලත් එක්ක සාපේක්ෂව කතා කරොත් ලක්ෂ 4කට වඩා වැඩි මුදලකට ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් වල තමයි මේ වගේ ඩිස්ප්ලේ ස්පෙસિෆිකේෂන් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ එකේ කලර්ස් ඩයිනමික් රේන්ජ් කොන්ට්‍රාස්ට් ගැන කතා කරන්න දෙයක් නැහැ. ඔයාලා දන්නවා Samsung AMOLED ඩිස්ප්ලේ එක තියෙන. විශේෂයෙන්ම ඩයිනමික් AMOLED ඩිස්ප්ලේ එක තියෙන ක්වොලිටි එක මොන වගේද කියලා. ඒකින්ද ඩිවයිස් එක අතට අරන්ම බලන්න සෑහෙන වෙනසක් ඔයාලට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම මූවි එකක් බලනවා නම් මේකේ තියෙන ස්ටීරියෝ සවුන්ඩ් එකත් එක්ක ඔයාලට සෑහෙන ලොකු ෆ්ලැග්ෂිප් මට්ටමේ එක්ස්පීරියන්ස් එකක් මේක හරහා ගන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මේක අපිට 120 Hz refresh rate එක පාවිච්චි කරන්න වෙන්නේ WQHD වල නෙමෙයි. ඔයාලට Full HD වලට drop වෙන්න සිද්ධ වෙනවා. හැබැයි Full HD වලට මාරුණා කියලා ඔයාලට ලොකු වෙනසක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් Full HD වලට දාලා 120 Hz පාවිච්චි කරනකොට ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඒකින්ද මම හිතනවා WQHD වලට දාගෙන 120 Hz ආවනම් මේකේ තියෙන බැටරි එක මීට වඩා ඉක්මනට ඩ්‍රේන් වෙන හින්දා වෙන්නේ නැති මේ වගේ ඔප්ෂන් එකක් මෙයාලා දීලා තියෙන්නේ. මොකද මම පාවිච්චි කරපු S21 Ultra එකට වඩා සෑහෙන හොඳ බැටරි පර්ෆෝමන්ස් එකක් මේක හරහා මට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් වුණා. මේකේ තියෙන 120 Hz පාවිච්චි කරනවත් එක්කම. ඉතින් ඇත්තටම මම ඔයාලට කිව්වනේ මේ ප්‍රයිස් රේන්ජ් එකේ පාවිච්චි කරපු දුරකථන එක ගන්න පුළුවන් හොඳම ස්පෙસિෆිකේෂන් මේක හරහා බලා ගන්න පුළුවන් කියලා. ඔව්. මේක අපිට බලා ගන්න පුළුවන් 12GB RAM එකක්, 256 internal storage එකක් සහ විශේෂයෙන්ම ලංකාවේ ලක්ෂ 3කට ඒ දවස්වල රිලීස් වුණේ Exynos chip එක. මොකද Exynos එකට වඩා 120කට වඩා වැඩි performance සහ 135කට වඩා වැඩි battery performance එකක් මෙන්න මේ Snapdragon version එකේ බලා ගන්න පුළුවන්. හැබැයි ඔයාලට මෙන්න මේ S20 Ultra device එක Sky Mobile එකෙන් Snapdragon version එක මිලදී ගන්න පුළුවන්. ඔව්. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ Snapdragon 865 කියන 5G chipset එක. ඒකින්ද මේ වෙනකොට Play Store එකේ තියෙන ඕනම game එකක් ඕනම ඇප්ලිකේෂන් එකක් හයි ග්‍රැෆික්ස් සහ කිසිම ලැග් එකක් නැතුව මේකේ ඔයාලට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් ගේම් ගහන කෙනෙක්ට නම් මාරම හොඳ ඩිවයිස් එකක් කියලා කියන්න පුළුවන්. මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් වගේම මේකේ තියෙන හයි ක්වොලිටි ඩිස්ප්ලේ එක හින්දා. ඒ වගේම තමයි Exynos එකට සාපේක්ෂව සෑහෙන හොඳ බැටරි මැනේජ්මන්ට් එකක් තියෙනවා. වගේම මේ ෆෝන් එක වැඩි හීට් උන්නේ නැහැ Exynos එකත් එක්ක බලද්දි. මොකද මං කලින් S20 Ultra device එක පාවිච්චි කරනකොට තිබ්බේ Exynos version එක. ඉතින් ඒක පාවිච්චි කරනකොට පොඩ්ඩක් නැත්තම් හීට් වෙනවා. කැමරා එක ටික වෙලාවක් පාවිච්චි කරනකොට සෑහෙන හීට් වුණා. නමුත් මෙන්න මේ Snapdragon version එකේදී නම් මට ගොඩක් ලොකුවට ඒ එක්ස්පීරියන්ස් එක ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් මම රෙකමන්ඩ් කරනවා ඔයාලා ලෝකේ කොහෙන් මේ device එක මිලදී ගත්තත් Exynos එක ගන්න එපා. Snapdragon version එක ගන්න. ඉතින් මම කිව්වනේ මේකේ බැටරි එක Exynos එකට සාපේක්ෂව 135කට වඩා වැඩි හොඳ performance එකක් තියෙනවා කියලා. මොකද Exynos S20 Ultra එකේ සාමාන්‍ය screen on time තිබේ පැය 5ත් 6ත් අතර. නමුත් මෙන්න මේ Snapdragon version එකේ අපිට පැය 7ත් 7මාරක් වගේ ප්‍රමාණයක් screen on time බලා ගන්න පුළුවන්. එකම mAh ගානක් තිබ්බා. ඔව්. මේක අපිට බලා ගන්න හම්බෙන්නේ මිලියම්පියර් 5000ක බැටරි එකක්. ඒ වගේම විශේෂම කාරණාව මේක අපිට 45 watt fast charging support කරනවා. ඔයාලා දන්න දේ තමයි මීට කලින් ආපු S21 Ultra එකේ තිබේ 25 watt fast charging. නමුත් මේක අපිට 45 watt තියෙන හින්දා S21 එකට සාපේක්ෂව සෑහෙන හොඳ ස්පීඩ් එකකින් මේක charge කරගන්න පුළුවන්. ඒ වගේම තමයි 15 watt wireless charging වගේම 4.5 watt reverse wireless charging පහසුකම පවා මෙන්න මේ device එකේ අපිට බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් හොඳයි. ඒකින්ද මම හිතනවා මේකේ තියෙන බැටරි එකට කරන්න මට කිසිම කම්ප්ලේන් එකක් නැහැ Exynos එකට සාපේක්ෂව. මොකද Snapdragon version එකේ බැටරි efficiency එක ඔයාලා දන්නවා කොහොමත් global review බැලුවොත් කොච්චර හොඳට perform කරනවද කියලා. ඉතින් දැන් අපි කතා කරමු ඇත්තටම මෙන්න මේ S20 Ultra එක 2022ට ගැලපෙන ඩිසයින් එකක් වගේම බිල්ඩ් ක්වොලිටි එකක්ද තියෙන්නේ කියලා. මොකද මේක සම්පූර්ණයෙන්ම glass build එකක්. ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තියෙනවා. front and back දෙකම Corning Gorilla Glass 6 වලින් protect කරලා තියෙනවා. හැබැයි මම ඔයාලට කලින් සඳහන් කරලා තියෙනවා කොච්චර හොඳ Gorilla protection එකක් ආවත් බිම නම් වට ගන්න එපා. මොකද කලින් පාවිච්චි කරපු S20 එක S21 Ultra එක දෙකම බිම වැටලා පිටිපස්ස සම්පූර්ණයෙන්ම crack වුණා. කින්දා ගොඩක් හොඳ back cover එකක් සහ ටෙම්පර්ඩ් එකක් අනිවාර්යයෙන්ම ඔයාලා මේක පාවිච්චි කරන්න. මොකද මේක සම්පූර්ණයෙන්ම ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන්නේ. සහ ඩිස්ප්ලේ එකත් කර්ව්. ඒකින්ද අල්ලනකොට පොඩ්ඩක් නැත්තම් අතින් ලිස්සන්න බලනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම බෑක් කවර් එකක් පාවිච්චි කරන්න. ටිකක් මැට් ෆිනිෂ් එකට බර. ඒත් එක්කම IP68 water and dust resistant පහසුකම තියෙනවා. වතුරේ දාන්න පුළුවන්. හැබැයි proof නෙමේ. වතුර ගියාට කිසිම කම්පැනි එකකින් warranty දෙන්නේ නැහැ. water resistant තියෙන phones වලට. කොහොම නමුත් බෑක් කවර් එකක් ටෙම්පර්ඩ් එකක් නැතුව පාවිච්චි කරනකොට අතට මාරම ප්‍රීමියම් ෆීල් එකක් එනවා. හැබැයි කිසිම වෙලාවක රෙකමන්ඩ් කරන්නේ නැහැ මේ විදිහට පාවිච්චි කරන්න.
ඒකද ම හිතන 2022 දිවා මේක මිලදී ගත්තත් ගොඩක් හොඳ මට්ටමේ ෆ්ලැග්ෂිප් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඩිසයින් එකක් සහ බිල්ඩ් ක්වොලිටි එකක් තමයි මෙන්න මේ S20 Ultra එකේ තියෙන්නේ. කොහොම නමුත් Sky Mobile එකෙන් ඔයාලට මේක black සහ grey කියන versions දෙකම මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ තියෙන software platforms ගැන කතා කරොත් මේක රිලීස් වුණේ Android 10 One UI 2.0 එක. නමුත් මේ වෙනකොට latest Android 12 Samsung One UI 4.0 එකට මම මේක අප්ඩේට් කරලා තියෙන්නේ. ඒකින්ද මේක රිලීස් වෙච්ච දවස්වල තිබ්බ bugs, camera issues, battery ප්‍රශ්න කිසිම එකක් මේ වෙනකොට මේකේ බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම Snapdragon version එක තියෙන හින්දා මම හිතනවා software පැත්තෙන් සහ performance පැත්තෙන් සෑහෙන හොඳ improvement එකක් මේකේ බලා ගන්න පුළුවන්. මොකද අපි හැමෝම දන්නවා සාමාන්‍යයෙන් customize කරපු UI වල තියෙන හොඳම ස්ටේබල්ම UI එක තියෙන්නේ Samsung වල කියලා. ඒකින්ද software පැත්තෙන් නම් නට කරන්න කිසිම complaint එකක් නැහැ. ඒත් එකම තමයි මේක මම පාවිච්චි කරපු මුල් දවස්වල 2020 දී මට ඇත්තටම මේකේ තියෙන in display fingerprint එකේ සෑහෙන issues හම්බුණා. හැබැයි මේ version එකේදී මට කිසිම issue එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මම හිතන්නේ software පැත්තෙනුත් සෑහෙන improvement කරපු හින්දා වෙන්නේ නැති මේකේ තියෙන ultrasonic fingerprint එක මේ වෙනකොට ගොඩක් හොඳට improve වෙලා තියෙන්නේ. මොකද ultrasonic එකක් තියෙන්නේ කියන්නේ අතේ වතුර චුට්ටක් තිබ්බත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක unlock කරගන්න පුළුවන්. මම ඔයාලට වීඩියෝ එක පටන් ගද්දිම කිව්වනේ පාවිච්චි කරපු දුරකථනයක තියෙන ආසන්න වශයෙන් 1,70,000 වගේ රේන්ජ් එකේ තියෙන හොඳම කැමරා performance එකත් ඔයාලට ගන්න හම්බෙන්නේ මේ device එකේ කියලා. ඔව් මේ වෙනකොට මම පාවිච්චි කරලා තියෙන පාවිච්චි කරපු මේ price range එකේ තියෙන device එක ගත්තොත් හොඳම night mode එක වගේම මේක release වෙච්ච දවස්වල තිබ්බ 100x zoom එකේ තිබ්බ bugs සේරම හදලා මේ පාර අපිට ගොඩක් හොඳ මට්ටමේ කැමරා performance එකක් මේක හරහා ගන්න පුළුවන්. මේකේ තියෙන main camera specification ගැන කතා කරොත් megapixel 108ක aperture එක 1.8 යන main sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි megapixel 48ක 4x දක්වා optical zoom කරන්න පුළුවන් sensor එකක් වගේම මේක අපිට 10x දක්වා digital zoom කරන්න පුළුවන්. සහ megapixel 12ක aperture එකේ 2.2 යන 13mm 120ක field of view එකක් තියෙන ultra wide sensor එකක් වගේම 0.3 TOF depth sensor එකක් මේකේ බලා ගන්න පුළුවන්. සහ විශේෂයෙන්ම selfie කැමරාව megapixel 40කින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක රිලීස් වෙච්ච දවස්වල තිබ්බ කැමරා බග් සෑහෙන විදියට මෙයාලා හදලා තිනවා. මොකද මේක මම පාවිච්චි කරපු මුල් කාලෙදී auto focus ප්‍රශ්නේ මට සෑහෙන විදියට බලපෑවා. හරියට focus වෙන්නේ නැහැ. ඒත් එක්කම තමයි හරියම portrait එකක් capture කරන්න බෑ. මේ ඔක්කොම හරියට detect වෙන්නේ නැහැ. සහ 100x zoom කරාම ඔක්කොම ටිකක් blur ගතියක් තිබ්බා. නමුත් මේ තියෙන අලුත්ම software update එක සහ Snapdragon version එකකින් හින්දා අපිට ගොඩක් හොඳ මට්ටමේ camera performance එකක් මේකේ බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේක අපිට 8K වීඩියෝ එකක් shoot කරන්න පුළුවන් 30 fps වලින්. ඉතින් ඔයාලට පේනවා ඇති කිසිම light එකක් නැති කළුවරේ image එකක් capture කරාට පස්සෙත් අපිට ගොඩක් හොඳ මට්ටමේ ගහේ තියෙන කොළවල පාට පවා හරියට මෙයා detect කරගෙන photo එක capture කරනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති හඳ මේ වෙලාවේ ෂූට් කරද්දිත් හඳ සම්පූර්ණයෙන් නැති වුණත් පොඩ්ඩක් පෙනිලත් ගොඩක් හොඳට මෙයා හඳ කැප්චර් කරගන්න try එකක් දෙනවා. මම කියන්නේ මේ වෙනකොට තියෙන හොඳම zoom එක තියෙන්නේ මේකේ කියලා. නමුත් මේ price range එකත් එක්ක සාපේක්ෂව හොඳම zoom එක තියෙන්නේ මේකේ කියලා මට කිසිම ප්‍රශ්නයක් නැතුව කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆොටෝ බලද්දි ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ මට්ටමේ dynamic range එකක්, color reproduction එකක් සහ ෆොටෝ වල තියෙන detail මාරම හොඳයි. ඒ වගේම තමයි ultra wide shots එකෙත් ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ මට්ටමේ color balance එකක් වගේම හොඳ dynamic range එකක් තියෙනවා කියලා. ඒ වගේම තමයි 8K වීඩියෝ එකක් ඔයාලට මේක ෂූට් කරන්න පුළුවන්
සහ විශේෂම කාරණාව 8K වීඩියෝ එකක් ෂූට් කරද්දී 256 කියන්නේ සෑහෙන ඉක්මනටම ස්ටෝරේජ් එක පිරෙනවා. නමුත් Samsung සමාගමේ ෆ්ලැග්ෂිප් ඩිවයිස් වල ආපු අන්තිම micro SD කාඩ් එකක් දාලා ස්ටෝරේජ් එක වැඩි කරගන්න පුළුවන් ඩිවයිස් එක තමයි මෙන්න මේ S20 ලයින්අප් එක කියන්නේ. මොකද ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව SD කාඩ් එකක් දාලා ස්ටෝරේජ් එක වැඩි කරගැනීමේ පහසුකමක් මෙන්න මේ S20 ලයින්අප් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩක් හොඳයි. මොකද අලුතෙන් එන ගොඩක් ෆ්ලැග්ෂිප් ඩිවයිස් වල අපිට SD කාඩ් එකක් දාලා ස්ටෝරේජ් එක වැඩි කරගන්න බැහැ. ඉතින් දැන් ඔයාලට අයිඩියා එකක් එන්නේ නැතිනේ ඇත්තටම මෙන්න මේ S20 ඩිවයිස් එකේ තියෙන කැමරා පර්ෆෝමන්ස් මොන වගේද කියලා. කොහොම නමුත් මම හිතනවා ඕවරෝල් ආසන්න වශයෙන් Snapdragon version එකක් 1,75,000කට වඩා අඩුවෙන් ගන්න පුළුවන් කියන්නේ ඒක සෑහෙන හොඳ ඩීල් එකක්. කොහොම නමුත් මේකේ තියෙන කළු පාට අලු පාට දෙකම මාතර Sky Mobile ආයතනයෙන් මිලදී ගන්න පුළුවන් සහ S20 සහ S20 Plus වල ආපු හැම කලර් එකක්ම මෙයාලා ළඟ තියෙනවා. ඉතින් ඉක්මන් වුණොත් ඔයාලට ඕනම කලර් එකකින් ඕනම version එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අවසාන වශයෙන් S20 Ultra එකේ මගේ අදහස ගත්තොත් මේක 2020 දිවා මිලදී ගන්න හම්බුණා නම් ලක්ෂ 3කට හම්බෙන්නේ Exynos version එක. හැබැයි ආසන්න වශයෙන් 1,75,000කට වඩා අඩුවෙන් Snapdragon version එක මේ වෙනකොට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහා numbers දාලා තියන්නම් ඔයාලට මිලදී ගන්න. ඉතින් ඒ ප්‍රයිස් රේන්ජ් එකට ගන්න පුළුවන් හොඳම ඩිස්ප්ලේ එක මට බලා ගන්න හම්බුනේ මේකේ. මොකද QHD+ 120Hz refresh rate එකක් තියෙනවා. Super AMOLED dynamic මොකද මේකේ තියෙන්නේ Samsung dynamic AMOLED display එකක්. ඒක ගැන කතා කරන්න දෙයක් නැහැ. ඒ වගේම ගොඩක් හොඳ මට්ටමේ build එකක්. aluminium frame එකක්, Corning Gorilla Glass 6, IP68 වගේ rating එකක් තියෙන හින්දා build එකක් කිසිම issue එකක් නැහැ. ඒ වගේම software experience එක ගැන කතා කරන්න දෙයක් නැහැ. latestම versions ටික මේ වෙනකොට මේ device එකට ඇවිල්ලා තියෙනවා. සහ camera performance එකත් හිතුවට වඩා සෑහෙන හොඳයි 2020ට සාපේක්ෂව. ඉතින් එහෙම බලද්දී performance, camera, display, design එක සහ build එක මම හිතනවා මේ price range එකේ තියෙන හොඳම option එකක් තමයි මෙන්න මේ S20 Ultra කියන්නේ. පොඩි දෙයක් කියන්නම් සාමාන්‍ය ටෙලිෆොටෝ ලෙන්ස් එකක් එන ඕනම ස්මාර්ට්ෆෝන් එක මෙහෙම හොල්ලනකොට පොඩි සද්දයක් එනවා. ඉතින් ඒක ඇත්තටම වෙන්නේ මේක සෙන්සර් එක තියෙන්නේ හරහට හින්දා. ඉතින් ඒක චුට්ටක් හෙල්ලෙනවා. මොකද ග්ලාස් වලින් තමයි දුර ගන්න මෙයාලා නිර්මාණය කරලා තියෙන්නේ. ඕනම බ්‍රෑන්ඩ් එක ඕනම ටෙලිෆොටෝ ලෙන්ස් එකක් තියෙන ඩිවයිස් එක මේ හෙල්ලීම සාමාන්‍ය දෙයක්. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහසත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ බලන ඔයා පළවෙනි පාට නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ එකකින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්.